What's up guys, අදත් ව්ලොග් සීරීස් එකේ තව එක චැප්ටර් එකක් තමයි තියෙන්නේ. අද පොඩ්ඩක් ඇස් දෙක එහෙම පොඩ උඩ ගිහිල්ලා තියෙන්නේ. අවුලක් නෑ, ජිම් එකට යන්න ඕනේ දැන්. අද එනවා කිව්වා මගේ යාළුවෙක්. යාළුවෙක් කිව්වලු ඇත්තටම 2005 6 විතර පොඩි එකෙක්. ඒ වුණාට උගේ ෆිසික් එක, ඒ කියන්නේ නැචරල් ෆිසික් එකක්. අපේ ජිම් එකට එන කට්ටියගෙන් 100ට 1ක විතර වගේ ඌ ඉන්නවා. හරිද? බලමු ගිහිල්ලා මොකද වෙන්නේ කියලා. ලෙග්ස් ගහන්න ඕනේ. බලමු. හරි, 6ට තමයි ජිම් එකට යන්න තියෙන්නේ. ඒ වුණාට දැන් තාම 5:37යි. මම මේ එතකන් පොඩි වැඩක් කරා. අපේ ඉස්සරහට එන්න තියෙන AI movie එකක්, ෂෝට් මූවි එකක්. ඒකේ ට්‍රේලර් එකක් සමහර විට මේ ව්ලොග් එක දාන්න කලින් වැටෙයිද දන්නෙත් නෑ. බලමු අපි. කොහොම හරි ඒකේ මියුසික් පැත්ත තමයි මම මේ බල බල හිටියේ දැන් පොඩ්ඩක්. දැන් මම සාමාන්‍යයෙන් ඔය ඔඩියෝ ඉන්ජිනියරින්, මේ මියුසික් ප්‍රොඩක්ෂන් පැත්තේ මෙලෝ දෙයක් දන්නේ නැති කෙනෙක්. හරිද? එතකොට මම දැන් අද දවසේ පොඩ්ඩක් රිසර්ච් කරලා ඒ පොඩ්ඩක් බලලා මේ AI කියන්නේ ChatGPT එකයි 11 Labs එකයි පාවිච්චි කරලා පොඩ්ඩක් එහෙම සීන් ටිකක් දාලා හදාගත්තා මෙන්න මේ ට්‍රැක් එක. කොහොමද වෙලා ඉන්නේ නිකන්. ඒ කියන්නේ මං වගේ මෙලෝ දෙයක් දන්නේ නැති කෙනෙක්ට වුණත් දැන් AI use කරලා හදාගන්න පුළුවන් ඔඩියෝ එක. බලමු ට්‍රේලර් එක බලන්න අනිවාර්යෙන් ගිහින් මං මේ උඩින් කොහෙන් හරි දාලා තියන්නම් ඒ ලින්ක් එක. ඒකත් බලන්න අනිවාර්යෙන්. ඉතින් අද ලෙග්ස් තියෙන නිසා මං ෆුටේජ් තමයි ආවේ. ලෙග්ස් එක පොඩක් වෝම් අප් වෙන්න. ඒ වගේ කපටි වෙන්නත් ඕන පොඩ්ඩක්. ඔය දැන් නේ? ඔය දැන් මාව දැන් හම්බුනා වගේ රඟපාන්නේ. අਰੇ Windows down. ඔව්. තේරෙන්නේ නෑ. ඇටක් ගිහින් දීමු. උම්මා යොද්දී. ඉන්න. ඕක ගහද්දි කොහොමත් වදිනවා. චුල්ලට වදින්නේ. බ්ලැක් ඇස් බ්ලැක් ෆ්ලැග් එකේ මුළු මැප් එකම ආයි ගහනවා. ඈ? ඇස් බ්ලැක් ෆ්ලැග් එකේ ඔව්. මුළු මැප් එකම ආයි ගහනවා. එහෙමකෝ. ඒකෙත් ඔබ ගහපන් Vice City. ආ දෙන්න. ඊයේ මට ඒක නම් දැන් ඒක ගහලා මොන සැලරියක් වගේ මං ගහන්නේ. කෝච්ලා වැඩ යාළුවනේ. එකෙක් ෆෝන් බලනවා අනිත් එක අර ටීවී එක බලනවා. නෑ ගහලා ගහලා ඉතින් Come on. උඹ දාන්නේ නෑ? මට වෙලාව නෑ. නෑ මේ YouTube එක. Yes. උඹ පටන් ගනින්. පටන් ගත්තේ නෑ මම පටන් ගන්න. ඔව්. තාම ඊට පස්සේ YouTube පටන් ගින් ඊට පස්සේ OnlyFans පටන් ගන්න. ඒක තමයි අපේ එකම අරමුණ. අන්තිම පරම YouTube එකෙන් ඔඩියන්ස් එක අදින්න OnlyFans එක. Come on baby. අම්මේ. I can see more. My eyes at night, I can see moonlight. 15. 50% discount for Daiwa washing machines. The island's most trusted super washing. ඉතින් රූටින් එක මොකක්ද? ක්ලෝසින් රූටින් මට නම් ක්ලෝසින් රූටින් නෑ මං නිකන් නිකන් වුණා මේක. වීඩියෝ දාලා ඇති. සූම් කරන්න යන්න බෑ. සූම් නෑ කිච්චි නෑ. අවුලක් නෑ. අර වර්ටිකල් කරලා තමයි. නෑ වර්ටිකල් වෙනම තව වීඩියෝ එකක් දාන්න. Let's go. පොඩි පෝස් කරා. ඕ මේ ආ යාළුවේ ඒ යාළුවේ අපි ආවා. ඕ මගේ රත්තරන් යාළුවනේ. ඒ යාළුවේ අපි දැන් අපිට කියන්න බලන්න ඔයාගේ ජීවිත කතාව. හරි දුක්ඛිතයි එන අමාරුවෙන් හිඟා කාලා සල්ලි හොයන් චිකන් ගන්න. චිකන් ගන්න වෙනවා ඒක. එතකොට මේ ඔයා දැන් අවුරුදු සාමාන්‍ය අවුරුදු කීයක්ද මං? තුනක් හතරක් ඇඟ හදන්න පටන් අරන්. ඇඟ හදන්න නම් පටන් අරන් අවුරුදු දැන් මාසට. ඊ? ඔව්. හරියට පටන් ගන්න අවුරුද්ද. ඇඟ හදන ඇඟ හැදුවේ නෑ ඒ කාලේ. ඇත්ලටික් කරන කාලේ නිකන් පවර් ට්‍රේනින් කරේ. බෙන්ච් එකයි ස්කොට් එකයි එච්චර. එතකොට උඹ අවුරුද්දෙන් තමයි ඔය ගන්න ආවේ. අවුරුද්ද මාසට ඔල්මෝස්ට් අවුරුදු දෙකක්. වාසි යමු. ස්ටෙරොයිඩ් පවර්. ඒ? දැන් උඹ කටු ගහන නෑ නෑ බොරු බොරු හොඳ මේ. කටු ගහන සීන් එකක් නැද්ද මොකෝ? නෑ කටු ගහන්න නෑ. කටු ගහන්න එපා. එහෙම මොකෝ? වල්ල බහිනවා. කොහොමද? දැන් උඹ නැගලා නෑ මගේ නෑ මගේ හොඳ උඩ තියෙන්නේ. නෑ එතකොට හරි. පීක් පීක්. ඇයි උඹ කටු ගහන්නේ නැත්තේ? කටු ගහන වල්ල බහිනවා. ඒ හින්දා ඒක කේස් එක. ඒක අවුල්නේ. ඒක තමයි. ස්පර්ම් කවුන්ට් එක සීරෝ වුණොත් මේ ගහන සේරම ගේම් ඉවරයි. එතකොට අපි මේ ඔක්කොම කරන්නේ මොකටද? කියපන්. අපි මේ හැමදේම මොකටද කරන්නේ කියලා. හොඳ ප්‍රශ්නයක්. හොඳ ප්‍රශ්නයක්. මම නෑ මට ඕක හිතෙනවා. මේ ඇඟ හදන මොකද්ද කරන්නේ කියලා මම හිතනවා. මැරිලා යන්න. නෑ. උඹ සාමාන්‍යයෙන් මොනවද කන්නේ සාමාන්‍යයෙන්? චිකනුයි බතුයි විතර. ඒ? චිකනුයි බතුයි පානුයි විතර තමයි. එතකොට අර කට්ටිය ඩයට් කරන්න එහෙම කරන්නේ නැද්ද ඔයා? ඊ ඩයට් එක? අර එහෙම නෙමෙයි නිකන් මැනලා එහෙම නෑ. මයිනෝ මයිනෝ. කැලරීස්. මයිනෝ මයිනෝ මැනලා ගන්න. ආ මැනලා කන්නේ. රයිට්. ආයි තිතට මැනලා ගන්න. දැන් අපි යන්නේ ගෙදර එහෙනම්. දැන් ගෙදර යන ගමන් ලීවින් බ්ලොග් එක ගමු. ලීවින් බ්ලොග් එක. Do you have a contestant? Yes. From the Because the one තත්ත්වය නේද බලන් හිටිය බාත්රූම් එකේ කළු වෙලා තුන් දෙනෙක්. ඒ නෑ නේද? තුමා එක්ක මං කිව්වා කියලා උඹ කෙනවල වතුර ටිකක් කාලා පොඩ්ඩක් පිරි මෙයා කටේ දැන් උඹ තුන් දෙනෙක් සොයන්නේ. මදි. මට අඩින් දෙක. වාසි. ආයේ. ඕකේ බොයිස්, දැන් තමයි ගෙදර ආවේ 1:20 වෙලාව. රෑ වුණාට කරන්න දෙයක් නෑ. ඉවර කරගන්න බැරි වුණ වැඩ ටිකක් තියෙනවා. දැන් ඒ ටික කරන්න ඕනේ. කරලා තමයි නිදා ගන්න ඕනේ. මේ තියෙන්නේ අපි හදන AI movie එකේ මාතර ප්‍රාන්තයේ පොඩි කොටසක්. එළකිරි එළකිරි අනිවාර්යෙන් මූවි එකත් බලන්න. මූවි එක කියන්නේ ට්‍රේලර් එකක් තමයි දාන්නේ. ට්‍රේලර් එක අනිවාර්යෙන් බලන්න. ලයික් කරන්න, කමෙන්ට් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න චැනල් එකට. See you in the next chapter. නෑ.